ධර්මානුශාසනාව සුපින්නතුනි, අද ධර්මානුශාසනාව සිදු කරන ගෞරවනීය දේශකයන්න් වහන්සේ පානදුර ආර්යවංශ ධර්මායතන විහාරාධිකාරී පූජනීය දඹගොල්ලේ පදුමසිරි ස්වාමීන්ද්‍රයන් වහන්සේ. ධර්මානුශාසනාවේ දායකත්වයන් කොටදෙනියාව හෙට්ටිමුල්ල පදිංචි රංජනී සෙනවිරත්න මහත්මිය සහ දූදරුවන්, නොගේගොඩ පාගොඩ පාර අංක 6 ජී මුණසිංහ, ඇලපඩගම දලුපත් මුල්ල පොල්හේන වත්ත පදිංචි එස්.එම්. තිලකරත්න මහතා, කොළඹ 3 6 වන පටුමග පදිංචි ඩිල්රුක්ෂි ප්‍රනාන්දු මහත්මිය, ගල්කිස්ස ටෙම්ප්ලස් පාර අංක 18 1 එහි පදිංචි මහේෂ් කොඩිකාර මහත්මිය, පිටකෝට්ටේ කෝට්ටේ පාර අංක 504 1 බිහි සිරිමා කුමුදුනි වන්‍යාරච්චි මිය ඇතුළු දූතරු පිරිස. පින්තුනි, අද ධර්මානුශාසනාව මාතෘකා වී ඇත්තේ ගව ඝාතනයෙන් ලැබෙන විපාක පිළිබඳවයි. අප හැමතුන් වූ ධර්මයේ ශ්‍රවණය කරන්නටයි සූදානම් වන්නේ. ධර්ම ශ්‍රවණයට පෙර තිසරණ සහිත පංචශීලයේ සමාදන් වීම සඳහා අපි දැන් নমස්කාරය කියමු. අවසරයි ස්වාමින්ද්‍රයන් වහන්සේ. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියංපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියංපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියංපි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියංපි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියංපි සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියංපි සංඝං සරණං ගච්ඡාමි. තතියංපි බුද්ධං සරණං ගච්ඡාමි. තතියංපි බුද්ධං සරණං ගච්ඡාමි. තතියංපි ධම්මං සරණං ගච්ඡාමි. තතියංපි ධම්මං සරණං ගච්ඡාමි. තතියංපි සංඝං සරණං ගච්ඡාමි. තතියංපි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං ආම භන්තේ. පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරේ මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේත. ආම භන්තේ. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡ
ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සංඝ මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස සාදු සාදු සාදු. පණ්ඩු පලාසෝව දානීසි යම්පුරිසාපිච තමුපට්ඨිතා උයෝග මුඛේච තිට්ඨසි පාතේ යම්පිච තේන විඤ්ජති. සාදු සාදු සාදු. සත්පුරුෂ පින්වතුනි, ඔබ සියලු දෙනාම සූදානම් වන්නේ තෙරුවන් සරණ ගිහින් පංචශීලයේ පිහිටලා සිල්වන්ත පිරිසක් හැටියට ධර්මානුශාසනාවක් ශ්‍රවණය කිරීම සඳහා මහා කරුණික බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ ගාථා ධර්මයකුයි අද ධර්මානුශාසනාව සඳහා මාතෘකා කරන්නට යෙදුනේ. මේ ගාථාව දේශනා කරන්නට යෙදුනේ ගව ඝාතකයෙක් මුල් කරගෙන. ඔබ සියලු දෙනාම බොහොම සංසුන්ව තැන්පත්ව දේශනා කරන ධර්මානුශාසනාව මනාව ශ්‍රවණය කරන්නට කියලා මතක් කරමින් පළමුවෙන්ම ධර්මානුශාසනාවට මාතෘකා කරන්නට යෙදුන ගාථා ධර්මය විස්තර කරලා දෙනවා. පණ්ඩු පලාසෝව දානීසි යමපුරිසාපිච තමුපට්ඨිතා උයෝග මුඛේච තිට්ඨසි පාතේ යම්පිච තේන විච්ඡති. මේ ගාථා ධර්මයෙන් විස්තර වන අදහස අපි හැම දෙනාගේම ජීවිතයන් තුළට බොහෝම ප්‍රයෝජනවත් වෙනවා. ඒකට හේතුව කුමක්ද? ජීවිතයේ අනිත්‍ය ස්වභාවය, ස්ථිරතාවයෙන් මිදෙන ආකාරය අපට දැනගන්ට ලැබෙන නිසා. ඔබ දැන් පැසී වියලී ගිය පරන්නලා පතක් වගේ යම දූතයෝ ඔබ කරා එළඹ තියෙනවා. ඔබ සිටින්නේ පිරිහීමේ දොරටුවේ. ඔබට කුසල් නැමැති මාර්ගෝපකරණත් නැහැ. මේ ගාථා ධර්මයෙන් විස්තර වන අදහස. මේ අදහස අනුව අපි මොහොතක් කල්පනා කළ බැලුවොත් සැබවින්ම අපේ ජීවිතයේ සතුව පවතින නියම ස්වභාවය අවබෝධ කරගන්නට පුළුවන්කම ලැබෙන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ගාථා ධර්මයෙන් ඔබ දැන් පැසී වියලී ගිය පරණලා පතක් වගේ කියලා. සැබවින්ම මේ අදහසින් කුමන විස්තරයක්ද බුදුරජාණන් වහන්සේ පහදලා දෙන්න අදහස් කරලා තිබෙන්නේ? පරණලා පතක් කියන්නේ පැසී වියලී ගිය එකකට. ඒ පරණලා පත
සෑම මොහොතකදීම අනිත්‍ය ස්වභාවයට පත්වෙන්ට සූදානමින් සිටින්නේ. ඒ ආකාරයෙන් මහාකාරුණික බුදුරජාණන් වහන්සේ ජීවිතයේ සම්බන්ධවත් කරුණු පෙන්වන්ට යෙදුණා. අපි ලබාගෙන තිබෙන්නා වූ ජීවිතය ගැන කල්පනා කළොත් මොන වගේ අවබෝධයක්ද අපට ලබාගන්නට පුළුවන්කම තියෙන්නේ? උදාහරණයක් ලෙස ගත්තොත් තන පඳුරක හටගන්නා වූ තනකොළය ලපටි එකක් නම් ඒ තනපඳුරේ හටගෙන තිබෙන තනකොළය මෝරපු එකක් නම් ඒ තනපඳුරේම හටගෙන තිබෙන තනකොළයක් පැසී වියලී ගිය එකක් නම් මේ කොළ තුන පිළිබඳව නිවැරදි තත්ත්වය අපි සිහිපත් කළොත් කොච්චර අපට ජීවිතය ගැන අවබෝධයක් ලබන්නට පුළුවන්කම තියෙනවද? ලපටි කොළයට මෝරපු කොළයක් බවට පත්වෙන්න පුළුවන්. හැබැයි මෝරපු තනකොළය ලපටි කොළයක් බවට පත්වෙන්න බෑ. ලදරුවෙක් ලෙස උප්පත්තිය ලබන අපි ලදරු කාලයේ ගෙවලා දානවා. තරුණ වයසට පත්වෙනවා. තරුණ වයසට පත්වුණ කෙනාට ලදරු කාලයක් ලබන්නට බෑ. ලදරු කාලයේ ගත කරන කෙනාට තරුණයෙක් බවට පත්වෙන්න පුළුවන්. වයෝ වෘද්ධත්වයට පත්වුණ කෙනෙක් වෙතොත් ඒ තැනැත්තාට ලදරුවෙක් වෙන්නවත් තරුණ ළමයෙක් වෙන්නවත් හැකියාවක් ලැබෙන්නේ. හැබැයි තරුණ කෙනාට පුළුවන් වයෝ වෘද්ධ කෙනෙක් බවට පත්වෙන්න. ජීවිතයක් ගත්තොත් කොච්චර වෙනස්කමක් අපට දකින්න පුළුවන්ද? ඒ නිසාම පින්වතුනි, බුදුරජාණන් වහන්සේ මුළු මහත් ලෝකයාටම දේශනා කරපු මේ ධර්මය කොච්චරනම් සත්වයාගේ සිත් සනසන්ට ඇද්ද? මේ බණ ටික අහනකොටම අපේ සිතට කොච්චරනම් සැනසීමක් ලැබෙනවද? ඒ ලැබෙන්නේ කුමක් නිසාද? අපේ ජීවිතය පිළිබඳවත් අපට නිවැරදි අවබෝධයක් ලැබෙන නිසා. ගවයෝ ඝාතනය කරන තැනැත්තාට අත්පත් වන්නා වූ ඉරණමත් මේ ගාථාව සම්බන්ධව විස්තර වන කතාවෙන් හොඳට දැනගන්න පුළුවන්. ඒ දැනගැනීම තුළින් සත්ව ඝාතනයෙන් වන විපාකයත් හොඳට අවබෝධ කරගෙන කුරා කුහුඹියෙකුටවත් හිංසාවක් පීඩාවක් නොවන ආකාරයට ජීවත් වෙන්න ඕන කියන සත්පුරුෂ අදහසත් ඇති කරගන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ මේ ගාථා ධර්මයෙන් විස්තර කරන්නට යෙදුන අදහසට අනුව අපි කල්පනා කරලා බැලුවොත් පැසී වියලී ගිය පරණලා පත අනිත්‍ය ස්වභාවයටමයි ටිකෙන් ටික ලං වෙන්නේ. ඒ විතරක් නෙමෙයි, මේ තැනැත්තාට බුදුරජාණන් වහන්සේ මේ පැහැදිලි කිරීමත් එක්කම නැවත පහදලා දෙනවා. යම දූතයෝ ඔබ කරා එළඹ ඇත. යම දූතයෝ හැටියට අපි අදහස් කරගන්නේ මොකද්ද?
හිස මත වැඩිලා තිබෙන කෙස් ටික හොඳට අපි සුරක්ෂිතව ආරක්ෂා සහිතව තබා ගන්නවා. කෙස් ටික ආරක්ෂා කරගන්න නොගන්න උත්සාහයක් මිහිමත ජීවත් වන කිසිදු කෙනෙක් අත්හරින්නේ නැහැ. ඒ තරම්ම උනන්දුවක් ඇති කර ගන්නවා. හැබැයි බොහොම කැපවීමෙන් යුක්තව ආරක්ෂා කර ගන්නා ඌ මේ කෙස් අතරේ එකක් දෙකක් ඉදෙන්න ගත්තොත් අන්න එතෙන්දි තමයි අපේ සිත වෙනස් වෙන්න ගන්නෙ. කොහොමද වෙනස් වෙන්නේ? මන් දැන් මහලු වයසට පත්වෙන්න හදන්නේ. ජීවත් වෙන්න ලැබෙන කාලය අඩුයි. ඒ නිසා මාරයාගේ වසඟයට මම පැමිණෙනවා. බුදුරජාණන් වහන්සේ බොහෝම ලස්සනට පැහැදිලි කරනවා. අර තැනැත්තාට ඔබ කරා දැන් යම දූතයොත් එළඹිලයි සිටින්නේ කියලා. මහා කාරුණික බුදුරජාණන් වහන්සේ ඊළඟට පැහැදිලි කරනවා. ඔබ සිටින්නේ පිරිහීමේ දොරටුවේ. පිරිහෙනවයි කිව්වහම තමන් හරි හම්බ කරගන්න දේ නිකරුණේ නාස්ති කරලා විනාශ කරනවා නම් අන්න එයයි අපි පිරිහෙනවා කියලා දැනගෙන තිබෙන්නේ. අපි බොහොම අසරණ තත්වයට පත් වෙනවා. හවුහරණක් ලබා ගන්න බැරි ස්වභාවයට පත් වෙනවා. එහෙමුණොත් අන්නේ ජීවිතේ පිරිහෙනවා කියලා අදහස් කරන්නේ. තුන් ලෝකේටම ශ්‍රේෂ්ඨ ලෞතුරා බුදුරජාණන් වහන්සේ මෙතෙන්දි පැහැදිලි කරන්නේ මරණයට පත්වෙන්න ලං වෙලා ඉන්න කියන එක. ඇතැම් වෙලාවට මරණය පිළිබඳවත් අපි කොතෙකුත් අහලා තියෙනවා. තන අග තිබෙන්න පිණිබින්දුව කොයි මොහොතේ කැඩිලා බිඳිලා විනාශ වෙනවද කියන්න බෑ. එක ක්ෂණයකින් සිද්ධ වෙන්න පුළුවන්. අපි ලබා ගත්තා වූ මේ ජීවිතයත් එහෙමයි. කොයි මොහොතේ මරණයට පත් වෙලා විනාශයට පත් වෙයිද කියන්න බෑ. විදුලියක් කොටනකොට පැතිරෙන්නා වූ ආලෝකය ක්ෂණයකින්ම නැති වෙලා යනවා. අපි ලබා ගත්තා වූ ජීවිතයත් එහෙමයි. ක්ෂණයකින් නැති වෙලා යනවා. වතුර වලක හටගන්නා වූ දිය බුබුල වගේ අපේ ජීවිතය කොයි මොහොතේ කැඩිලා බිඳිලා විනාශයට පත් වෙයිද දන්නේ නැහැ. ඒ තරම්ම අනිත්‍ය ස්වභාවයට පත්වෙච්ච ජීවිතයක් තමයි අපි ගත කරන්නේ. බුදුරජාණන් වහන්සේ මේ ගාථා ධර්මයෙන් උගන්වන්ට යෙදුන ඔබ දැන් පිරිහීමේ දොරටුව ළඟට සමීප වෙලා ඉන්නේ කියන වග කොච්චර ලස්සනට අපේ ජීවිතයට සම්බන්ධ කරගන්න පුළුවන්ද? මේ සම්බන්ධ කරගන්නව නම් අපට අවබෝධ වෙන්නේ එකම එක දෙයයි. මරණයට පත්වෙන්න අපි ලං වෙලා ඉන්න කියන එක. මරණයට පත් වුණොත් පරලොවදී නැවත අපට ආත්මයක් ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ ලබා ගන්නා වූ ජීවිතයටත් පිහිටක් පිළිසරණක් සැපයක් ලබන්ට නම් කුසල ධර්මයෝ සිද්ධ කරගන්න ඕන. හැබැයි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ගාථා ධර්මය මුල් කරගෙන ධර්මානුශාසනාව සිද්ධ කරපු තැනැත්තාට ඔබට කුසල් නැමැති
මාර්ගෝපකරණත් නැහැ. එයින් පැහැදිලි කරන්නේ මොකද්ද? මේ තැනැත්තා පරලොව ගියපුවාම ජීවිතයේ සැපේ පිණිස හේතුකාරක වන පුණ්‍ය ධර්මයක්වත් සිද්ධ කරගෙන නැති බව. මේ තැනැත්තා කොයි ආකාරයකට ජීවත් වෙන්න ඇද්ද? හිමිදිරි උදෑසන දවස ආරම්භ කළා. දවසේ කටයුතු සිද්ධ කළා. රාත්‍රියේ නින්දට වැටුණා. මේ විදියට දිනපතාම තමන් සිද්ධ කරන්නා වූ කටයුතු වල නිරත වුණා. ජීවිතයට යහපත සලසන, ජීවිතයට සැපය උදා කරන, සංසාර ගමනට භාග්‍ය උදා කරන කිසිදු පුණ්‍ය ධර්මයක් සිද්ධ කරගන්නට අවකාශය උදා කරගත්තේ නැහැ. නැවත බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, සෝ කරෝහි දීප මත්තනෝ කිප්පං වායාම පණ්ඩිතෝ භව නිද්දන්ත මලෝ අනංගනෝ දිබ්බං අරිය භූමි මේ හිසි. සෝකරෝහි දීපමත්තනෝ කිප්පං වායාම පණ්ඩිතෝ බව නිද්දන්ත මලෝ අනංගනෝ දිබ්බං අරිය භූමි මේ හිසි. මේ ගාථා ධර්මයනුත් මහා කාරුණිකයාණන් වහන්සේ දේශනා කරන්නේ කුමක්ද? ඔබ දැන් තම ආත්මයට එළියක් දිය යුතුයි. වහා වෑයම් කරන්න. තමාට උවමනා පිහිට සලසගන්න. එසේ වුණොත් කෙලෙස් නැති කරගෙන නිකෙලෙස් කෙනෙකු ලෙස ආර්ය භූමියට පැමිණෙන්න පුළුවන්. කොච්චර ලස්සන දහම් අවවාදයක්ද? අද මම මේ දේශනා කරන දහම් විස්තරය ඔබ ශ්‍රවණය කරනවා. ඇතැම් වෙලාවට ඔබට බොහොම සතුටක් දැනේ. හැබැයි ජීවමාන බුදුරජාණන් වහන්සේ මුලත් මැදත් අගත් අර්ථ ව්‍යංජන සහිතව මේ පිරිසිදු ධර්මයේ දේශනා කරනකොට ඒ දේශනා කරන ධර්මයේ අහපු ශ්‍රාවකයෝ මොන තරම්නම් සතුටක් ලබන්නට ඇද්ද? පින්වතුනි, ධර්ම ගෞරවය ඇති කරගන්න. මේ ස්වාසෝ දහසත් ධර්මස්කන්ධයට ඔබේ සිල්වන්ත ගුණවන්ත ජීවිතේ පූජා කරගන්න. සසර වසන තුරුම ධර්මයෙන් පෝෂණය වන ජීවිත ගත කරන්නට පැතුමකුත් ඇති කරගන්න. මහා කාරුණිකයාණන් වහන්සේ මේ මරණාසන්න මොහොතට ලං වෙලා ඉන්න තැනැත්තාට දේශනා කරපු මේ ගාථාවෙන් පැහැදිලි වුණ අර්ථය ටිකක් විස්තරාත්මකව අපි දැනගත්තොත් ඔබ දැන් ආත්ම භාවයට එළියක් දිය යුතුයි. ජීවිතයට කොහොමද එළියක් සලසගන්නේ? මෙතන එළියක් දිය යුතුයි කියන බණපදයෙන් අදහස් කරන්නේ කුමන තේරුමක්ද? පිහිටක් සලසා ගත යුතුයි කියන එක. අපි කොයි අයගේ පිහිටක් ප්‍රාර්ථනාවක් තබා ගන්නවද? ඇතැම් වෙලාවට බුදුරජාණන් වහන්සේගේ පිහිට අපි ලබනවා. ස්වාසෝ දහසත් ධර්මස්කන්ධයේ පිහිට ලබනවා. මහා සංඝරුවනේ පිහිට ලබනවා. සමාදන් වන සීල සම්පත්තියේ පිහිට ලබනවා.
ධම්මානුධම්ම ප්‍රතිපදාවේ හැසිරෙමින් ඒ පිහිට ලබනවා. මේක තමයි ජීවිතයට ලබා ගන්නා වූ එළිය, ආලෝකය. මේ ආලෝකය ලබා ගත්තොත් කවරදාකවත් ජීවිතයට කිසිදු දුකක් සැලසෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ ඒ නිසාම මහත් වූ කරුණාවෙන් අර තැනැත්තාට පැහැදිලි කරනවා, ඔබ දැන් තම ආත්මයට එළියක් දිය යුතුයි. ඒ කියන්නේ පිහිටක් සලසගන්න ඕන. ඒ පිහිට ලබා ගැනීම උදෙසා වහ වෑයම් කරන්න. ඇතැම් තැනකදී සඳහන් වෙනවා, අද එයි මරු පින් කර ගන්නේ යනුවෙන්. අදයි අපේ සමීපයට මාරයා පැමිණෙන්නේ. හැබැයි හෙට එනවයි කියලා අපට හිතන්ට බෑ. ඒකට හේතුව කුමක්ද? අපි මරණයත් එක්කම උප්පත්තිය ලබලා තිබෙන නිසා. මරණයට අපි ගොදුරු වන නිසා. මේ කාලේ නම් අපි කොච්චරනම් මරණය ගැන අහනවද, සිහිපත් කරනවද? ලෝකයේ පුරාවටම පැතිරිලා තිබෙන වෛරසයත් එක්කලා කොච්චර බියක් ඇතුව කාලේ ගත කරනවද? බය වුණාට කරන්න දෙයක් නැහැ. මේ වෛරසයට අපි ගොදුරු වෙනවා. හැබැයි යම් පමණක හෝ ඒ මිදීමට නම් අපි කළගත යුත්තේ පුණ්‍ය ධර්මයාගෙන් ජීවිතය පුරවගන්න එක. පින්වන්තයාගේ ජීවිතයට විපත්ති කරදර වෙතොත් ඈත් වෙනවා. අන්න එතෙන්දි තමයි තරමක් දුරට හෝ මේ වසංගතයෙන් බේරිලා අපට ජීවත් වෙන්න පුළුවන්කම ලැබෙන්නේ. අපි වහ උත්සාහ කරන්න ඕන පුණ්‍ය ධර්මයෝ සිද්ධ කරගන්න. මහා කාරුණික ආනන්ද වහන්සේ අර තැනැත්තාට පැහැදිලි කෙරුවේ වහ වෑයම් කරන්න. ඒ කුමටද? සිල් රකින්ට. සීලයක පිහිටියොත් සිතේ සමාධිය ඇති වෙනවා. සමාධිය ඇති වුණොත් ප්‍රඥාව වැඩෙනවා. අන්න එතෙන්ද පුළුවන් අපට හොඳ දේ අරගෙන නරක දේ ප්‍රතික්ෂේප කරලා වාසනාව භාග්‍ය උදා කරගන්න. හොඳට උත්සාහ කළොත් අන්න එතෙන්දී කෙලෙස් ධර්මයෝ නැති කරගෙන නිකලෙස් කෙනෙකු ලෙස ආර්ය භූමියට පැමිණෙන්න පුළුවන් ශක්තිය ලැබෙනවා. මෙන්න මේ ශක්තිය ලබා ගත්තොත් කවරදාකවත් ඒ තැනැත්තාට දුකක් නැහැ. ඒ තැනැත්තා දුක් ඇති තැනක උප්පත්තිය ලබන්නේ. මහා කාරුණික ආනන්ද වහන්සේ අර තැනැත්තා මුල් කරගෙන දේශනා කොට වදාළ පරම ධර්ම ගාථාවෙන්ම සෝවාන් වීමේ වාසනා ගුණය උදා කරගත්තා. මේ දෙවිනි ගාථා ධර්මයෙන් ධර්ම දේශනා කරලා අවසාන වෙනකොටම අනාගාමී වීමේ වාසනාව ශක්තිය උදා වුණා. බුදු කෙනෙකුන් ලෝකයට දක්වන මහා කරුණාව බලන්ට කොච්චරද කියලා. බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාව මේ ගාථා දෙකෙන් සීමා වුණේ නැහැ. නැවත පැහැදිලි කරනවා. උපනීතයෝච දානීසි සම්පයාතෝසි යමස්ස සන්තිකේ වාසෝ පිචතේ නත්ති අන්තරා පාතේයම් පිචතේන විච්චති. ඔබ දැන් වයස ගෙවා දාපු කෙනෙක්. යමයා ළඟට පැමුණුන කෙනෙක්. ඔබට අතරතුර නවතින්ටද තැනක් නැහැ. කුසල් නැමැති මාර්ග උපකරණද නැහැ. මේ ගාථා ධර්මයෙන් විස්තර වන අදහස.
ඔබ දැන් වයස ගෙවා දාපු කෙනෙක් යනුවෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කළාම ඒ දේශනාව අහගෙන හිටපු තැනැත්තා තමන් ලබාගත්තා වූ ආයුෂ කාලේ ගෙවිලා ගිහිල්ලා තිබෙන බව අවබෝධ කරගත්තා. බණ අහන අපිත් කල්පනා කළොත් අපේ ජීවිතයට ලැබුණා වූ ආයු කාලයක් ගෙවිලා ගිහින් නේද කියලා. කොහොමද අපි ඒක අවබෝධ කරගන්නේ? පළවෙනි ඇඳුම සුරතල් කය සරසනවා, දෙවෙනි ඇඳුම නව දිවියට හිමි වෙනවා, තුන්වෙනි ඇඳුම මලමිනියට අන්දනවා, මෙසේ ඇඳුම් තුනකින් දිවිගෙන යනවා. මේක අපට හොඳට හිතන්න පුළුවන්. ලබාගත්තා වූ ආයු කාලේ අපිත් ගෙවලා දාලා තිබෙන ආකාරය මෙනෙහි කරන්න පුළුවන්. ලදරු කාලේ අපට ලස්සන ඇඳුමක් ඇඳුවා. තරුණ වයසට පත් වුණාම විවාහ ජීවිතයට පත්වන අවස්ථාවේදී මංගල ඇඳුම ඇඳුවා. දැන් මේ ඇඳුම් දෙකම අපි ඇඳලා ඉවරයි. අපට තව එකම එක ඇඳුමක් අඳින්න තියෙනවා. ඒ මල මිනියට අන්දන ඇඳුම. හැබැයි මේ ඇඳුම අපට ඇඳ ගන්න බෑ. මේ ඇඳුම අන්දන්ට ඕන පිටස්තර අය. හැබැයි මේ ඇඳුම අන්දන්ට කිසිම කෙනෙක් කැමැත්තකුත් නැහැ. ඒකට හේතුව මේ ඇඳුම ඇඳගන්නා වූ තැනැත්තා ඒකාන්ත වශයෙන්ම ඈත්ව යන නිසා. අපට ඒක වළක්වන්න බෑ. මේ අන්තිම ඇඳුමත් අන්දන්ට සිද්ධ වෙනවා. බුදුරජාණන් වහන්සේ මේ ගාථා ධර්මයෙන් පැහැදිලි කරනවා ඔබ දැන් වයස ගෙවා දාපු කෙනෙක් යනුවෙන්. බලන්න එතකොට අර තැනැත්තාට කුමන අවබෝධයක්ද ලැබෙන්නේ කියලා. ඒ තැනැත්තාට ලැබෙන අවබෝධය තමයි ජීවත් වෙන්න ලැබෙන කාලය අඩුයි. මරණයට ලං වෙන්න එකතු වන්නා වූ කාලය අඩුයි. බලන්න කොච්චර දහම් අවබෝධයක් අපට ලබන්න පුළුවන්ද කියලා. කොයි මොහොතේ මරණයට පත්වෙයිද දන්නේ නැහැ. ඒකට හේතුව ලැබුණා වූ ආයුෂ කාලයේ ගෙවා දාපු නිසා. යම් යා ළඟට පැමුණුන කෙනෙක්. ඒ විතරක් නෙමෙයි. ආයු කාලයක් ගෙවලා දැම්මා. දැන් යමයත් ළඟට ඇවිදින් ඉන්නවා. ආයුධයක් අතට ගත්ත වදකයා බරදකලු හමු වුණ තැනදී හිස ගසා දාලා මරණයට පත් කරනවා මිසක් ඒ වරදකරු අසුවීමෙන් ඔහු දිව ගලවන්ට ඔහු බේරන්ට උත්සාහ කරන්නේ නැහැ. වදකයා නැමැති මාරයාත් අපපස ගමන් කර කර ඇවිදින් මරණයට පත් කරවන්ට සුදුසු මොහොත ලැබුණාම ඒ මොහොතේම අපි මරණයට පත් කරවනවා මිසක් අපට නැවත ජීවත් වෙන්න අවකාශය ලබා දෙන්නේ නැහැ. මරණයට පත් කරවන යමයත් ළඟට ඇවිදින් ඉන්නවා. ඔබට අතරතුර නතර වෙන්නත් තැනක් නැහැ. කුසල් නැමැති මාර්ගෝපකරණත් නැහැ. බුදුරජාණන් වහන්සේ මම මුලින් සඳහන් කරන්නට දුන ගාථා ධර්මයෙන් මෙන්න මේ අදහස අර තැනැත්තාට පහදලා දෙන්න යෙදුණා. නැවතත් බුදුරජාණන් වහන්සේ පහදනවා
සෝකරෝහි දීපමත්තනෝ කිප්පං වායාම පණ්ඩිතෝ බව නිද්දන්ත මලෝ අනංගනෝ නපුන ජාති ජරං උපේසීති නපුන ජාති ජරං උපේහිසි. ඔබ දැන් ආත්ම භාවයට එලියක් දිය යුතුයි. නැවතත් පැහැදිලි කරනවා. ඔබගේ ජීවිතයට ඔබ පිහිටක් සලසගත යුතුයි. වහවහා ඒ පිහිට සලසාගන්ට උත්සාහ කළ යුතුයි. එහෙම උත්සාහ කළොත් කෙලෙස් නැති කරගන්න පුළුවන්. ඒ කෙලෙස් නැති කර ගැනීම නිසාම නැවත ජාති ජරා දුකට නොපැමිණෙන කෙනෙක් බවට පත්වෙනවා. බුදුරජාණන් වහන්සේ මේ විදිහට අර මරණාසන්න මොහොතට ලං වුණ තැනැත්තාට ධර්ම දේශනා කළා. පින්වතුනි, දැන් මගේ සූදානම මේ ගාථා ධර්මයන් දේශනා කිරීමට හේතු වුණ තැනැත්තා පිළිබඳව විස්තර ටිකක් පහදලා දෙන්න. සවැත් නුවර ජීවත් වුණා ගව ඝාතකයෙක්. මේ තැනැත්තා ගවයන් මරන්නේ බොහෝම වද දීලා. මේ තැනැත්තාට කොයිම මොහොතකවත් හිතුනේ නැහැ කරන්නා වූ වරද වරදක් කියලා. එනිසාම ඔහු පවෙන් පිරෙන්ට ගත්තා. එක දවසක් මේ තැනැත්තා ගවයෙක් මරලා තමන්ගේ පරිභෝජනයට සුදුසු මස් ටික තබාගෙන අනෙක් සියලුම මස් ටික විකුණලා බිරිඳට කියනවා, මම වතුර ටිකක් නාගෙන එන්ට යනවා. ඔබ දහවලට මට කන්න මෙන්න මේ මස් ටික උයලා තියන්න කියලා. බිරිඳ සෑමදාම ස්වාමි පුරුෂයාට මස් උයලා දෙනවා කෑමට. ගව ඝාතකයා මස් නැතුව ආහාර අනුභව කරන්නේ නැති නිසා. මේ ගව ඝාතකයා ස්නානය කරන්ට ගියයින් පස්සේ එක් තැනැත්තෙක් පැමිණෙනවා මස් ටිකක් මිලදී ගැනීම සඳහා. එට හේතුව ඔහුගේ නිවසට ආගන්තුක පිරිසක් ආවා. ඒ පිරිසට මස් සහිත ආහාරයක් දෙන්න ඕන නිසා. මේ තැනැත්තා නිවසට ඇවිදින් මස් ටිකක් ලබා ගන්නට කතා කළාම ගව ඝාතකයාගේ බිරිඳ කියනවා, ඔබට මස් දෙන්න අද පුළුවන්කමක් නැහැ. මරණ ලද ගවයාගේ මස් ඔක්කොම විකුණලා ඉවරයි. මස් ටිකක් තියෙනවා, ඒ මගේ ස්වාමි පුරුෂයාට උයලා දෙන්න. අර තැනැත්තා මස් නෑ කිව්වට පිළිගත්තේ නෑ. නැවතත් ඉල්ලන්ට යොදුන මස් ටිකක් දෙන්න කියලා. අර තැනැත්තිය ස්වාමි පුරුෂයාට උයලා තියන්ට වෙනම තියාගත්තා වූ මස් ටික දැකලා නිවසට ඇතුළු වෙලා ඒ මස් ටික අරගෙන යන්ට ගියා. ස්වාමි පුරුෂයා නාගෙන ඇවිදින් කෑම කන්ට සූදානම් වුණාම අර බිරිඳ ඇඹේනීය කියන පලා වර්ගයෙන් සකස් කරන ලද මැල්ලුමත් එක්කලා බත් අනුභව කරන්ට දුන්නා. ගව ඝාතකයාට සතුටක් නැහැ. ඔහු හැමදාම මස් එක්ක බත් අනුභව කරපු නිසා බිරිඳට කියනවා, ඔබ දන්නවා නේද මම මස් නැතුව ආහාර අනුභව කරන්නේ නැති බව. ඇයි මට මස් ටිකක් උයලා නුදුන්නේ?
බිරිඳ සිදුවන සියලු දේ ස්වාමි පුරුෂයාට ප්‍රකාශ කළා. ස්වාමි පුරුෂයාගේ ඇතුළට ගිහිල්ලා පිහිය අරගෙන නිවස පිටුපස ගැට ගහලා තියෙන ගවයා සමීපයට ගිහිල්ලා ගවයාගේ කට ඇරලා අත කට තුලට දාලා දිව එළියට ඇදලා පිහියෙන් කපලා වෙන් කරන්ට යෙදුණා. අර ගවයා දරා ගන්නට බැරි වේදනාවෙන් කෑ ගහනවා. ලේ පෙරාගෙන කෑ ගහනවා. හැබැයි ගව ඝාතකයාට මේ පිළිබඳව දුකක් නම් ඇති උනේ නැහැ. මේ තැනැත්තා ගිනි මොලවලා අර කපාගත්තා වූ දිව පුච්චගෙන ආහාර පිඟානේ තියාගෙන ආහාර අනුභව කරන්න පටන් ගත්තා. එක බත් කටක් කාලා අර පුච්චා ගන්නට යෙදුන මස් කෑල්ලෙන් මස් කෑල්ලක් කට තුලට දාගන්නකොටම අර ගව ඝාතකයාගේ දිව ඉබේම කැඩිලා බත් පිඟානෙට වැටුණා. ගව ඝාතකයාට දැනුනේ දරා ගන්නට බැරි දුකක්. පින්වතුනි, කරන කලට පව් මීරිය මීසේ බිඳින කලට දුක් දැඩි වෙයි ගිනිසේ යනුවෙන් විස්තර කරලා තියෙන්නේ මේකට. පව් කරනකොට පව් කරන තැනැත්තාට පවේ තිබෙන්නා වූ භයානකකම අවබෝධ වෙන්නේ නැහැ. මහත් වූ මිහිරක් ලෙස දැනෙනවා. හැබැයි පවේ විපාකයේ දැනෙනකොට මහත් වූ දුකක් දැනෙන්න ගන්නවා. එතෙන්දි පිහිටක් නැහැ. එතෙන්දි කිසිදු පිළිසරණක් ලබන්න පුළුවන්කමක් නැහැ. ඒ බව හොඳට අවබෝධ කරගන්න පුළුවන් මේ විස්තර කරන්නා වූ කෙටි විස්තරය තුලින්. ස්වාමි පුරුෂයා එක පැත්තක විලාප දීගෙන කෑ ගහනවා. අනිත් පැත්තේ ගවයා කෑ ගහනවා. මේ තැනැත්තා ධනගාමින් ඒ අත ගමන් කරලා අර ගවයා දඟලන්න වගේම දඟලනවා. බලන්ට බිරිඳ හිටියට පිහිටක් ලබන්න පුළුවන් වුණාද? තමන්ට හිටිය පුතෙක් ඒ පුතා හිටිය කියලා පිහිටක් ලබන්න පුළුවන් වුණාද? බැරි වුණා. තමන්ගේ පියාණන් විඳින දුක දැකලා බිරිඳ තමන්ගේ පුතාට කියනවා, පුතේ බලන්න ඔබගේ පියා කොච්චර දුක් විඳිනවද? ඔබ මෙතන ඉන්න එපා. ඔබ මං ගැන හිතන්න ඕනේ නැහැ. ඔබ වෙන පළාතකට ගමන් කරන්න. මේ තැනැත්තා මවගේ අදහස පිළි අරගෙන තක්ෂිලාවට ගමන් කළා. තක්ෂිලාවට ගිහිල්ලා රන් කරුවෙකු ළඟ වැඩ කරන්න ගත්තා. බොහොම හොඳින් ශිල්පයේ ඉගෙන ගත්තේ. මේ රන් කරුවත් තමන්ගේ ගෝලයාට හොඳට ශිල්ප ශාස්ත්‍රයේ ඉගැන්නුවා. එක දවසක් මේ ගුරුවරයා තමන්ගේ ගෝලයාට රන් කර්මාන්තයකට අවශ්‍ය කරන දෙයක් සකස් කරන්නට බාර දීලා වෙනත් කටයුත්තක් සඳහා පිටත් වුණා. ඇවිල්ලා බලනකොට බොහෝම ලස්සනට තමන්ගේ ශිෂ්‍යයා ඒ කටයුත්ත සිද්ධ කළා තියෙනවා. බොහොම පැහැදුනා. ගෝලයා කෙරෙහි පැහැදුන ගුරුවරයා තමන්ගේ දුව ගෝලයාට සරණ පාවා කර දුන්නා. මේ තැනැත්තා විවාහ ජීවිතයට පත් වෙලා බොහෝ කාලයක් ගත වුණා. තමන්ගේ දරුවන්ටත් මේ රන් කර්මාන්තයේ ඉගැන්නුවා. රන් කර්මාන්තයේ ඉගෙන ගත්ත දරුවෝ සවැත් නුවරට ගිහිල්ලා තමන් ඉගෙන ගත්ත කර්මාන්තයේ සිද්ධ කරමින් ජීවත් වෙනවා. මේ අතරතුර එක පුතෙකුට ආසාවක් ඇති වුණා. අපේ පියාණන්
අපව හොඳට හැදුවා. අපට ශිල්පය ඉගැන්නුවා. බුදුරජාණන් වහන්සේ ඇතුළු මහරහතන් වහන්සේලා වඩමුවාගෙන දානයක් දෙන්න ඕන කියලා. ඒ නිසා පියාව නිවසට ගෙන්න ගත්තා. බුදුරජාණන් වහන්සේ මහරහතන් වහන්සේලා සමග පසුවදා තමන්ගේ නිවසට දානය සඳහා වඩමුවාගෙන සියලු දෑ සූදානම් කරලා බොහෝම වටිනා පින්කමක් සිද්ධ කරන්ට සියලු කටයුතු සූදානම් කළා. පින්වතුනි, මහා කාරුණික බුදුරජාණන් වහන්සේ එදා අර කුමාරයාගේ ආරාධනාව බාරගත්තා. මහරහතන් වහන්සේලා සමග දානෙට වැඩම කළා. දානෙට වැඩම කළා පූජා කරන ලද දානේ වළඳලා. අනතුරුව තමයි මන් ධර්මානුශාසනාව සඳහා මාතෘකා කරන්ට යොදුන ගාථා 4 අර වයෝ වෘද්ධ පියාණන්ට දේශනා කරන්ට යෙදුනේ. ඒ දේශනා කරන්ට යොදුන ගාථා ධර්මය ශ්‍රවණය කිරීම නිසාම ඒ වයෝ වෘද්ධ පියාණන්ට පුදුමාකාර විදියේ සතුටක් සැනසීමක් ඇති වුණා. ඒ සතුට සැනසීම ලැබුණේ දේශනා කරපු ධර්මය අවබෝධ කරගන්නට ලැබුණ නිසා. පණ්ඩු පලාසෝවදානීසි යමපුරිසා පිච තමු පට්ටිතා උයෝග මුකේච තිත්තසි පාතේ යම් පිච තේන විජ්ජති සෝකරෝහි දීපමත්තනෝ කිප්පං වායාම පණ්ඩිතෝ බව නිද්දන්ත මලෝ අනංගනෝ දිබ්බං අරිය භූමි මේහිසි උපනීතයෝච දානීසි සම්පයාතෝසි යමස්ස සන්තිකේ වාසෝ පිචතේ නත්ති අන්තරා පාතේ යම් පිචතේන විජ්ජති සෝකරෝහි දීපමත්තනෝ කිප්පං වායාම පණ්ඩිතෝ බව නිද්දන්ත මලෝ අනංගනෝ නපුන ජාති ජරං උපේහිසි. මෙන්න මේ ගාථා 4 එදා බුදුරජාණන් වහන්සේ අර වයෝ වෘද්ධ පියාණන් සිහිපත් කරගෙන අරමුණු කරගෙන දේශනා කළා. ඒ නිසා පින්වතුනි, මේ ගාථා ධර්ම 4න් ප්‍රකාශිත වන අදහස ඔබ සියලු දෙනාම හොඳට ශ්‍රවණය කළා. ඒ ශ්‍රවණය කරපු නිසාම ඔබට නැවත සිහිපත් කරවන්න පුළුවන්, සිහිපත් කරගන්න පුළුවන්. අපිත් හරියට පැසී වියලී ගිය තනකොළ, පැසී වියලී ගිය පරණලා පතක් වගේ යනුවේ. යම දූතයෝ අප කරා එළඹ සිටිනවා. ඒ වගේම යම දූතයෝ අප කරා එළඹ සිටිනවා වගේම පරලොව ජීවිතයට පිහිටක් පිණිස පවතින කුසල ධර්මයෝ සිද්ධ කරගත යුතුයි කියලා. මෙන්න මේ කුසල ධර්මයෝ ඔබ සිද්ධ කරගන්න ඔබට ඒකාන්තයෙන්ම මෙලොව සැනසෙන්න පුළුවන්, පරලොව සැනසෙන්න පුළුවන්. දෙලොව සැනසීම උදා කරගෙන සාන්තෝ නිවනින් සැනසෙන්නටත් වාසනාව ශක්තිය උදා කරගන්න පුළුවන්. අවසරයි ස්වාමීන්ද්‍රයන් වහන්ස, අද දවසේ ධර්මානුශාසනාවේ දායකත්වයන් අරමුණු ඉදිරිපත් කරන්නට හෙට්ටිමුල්ල කොටදෙනියාව පදිංචිව සිටි විශ්‍රාමික විදුහල්පති ලාල් පෙරේරා මහතා අභාවප්‍රාප්ත වී 2021 ජනවාරි 6 වන දිනට තෙවසරක් පිරිම නිමිත්තෙන් ඒ මහතාට සහ පවුලේ මියගිය ඥාතීන්ට පින් පිණිස ඒ මහතාගේ බිරිඳ සහ දරුවන් විසින් ධර්මදේශනාවේ දායකත්වයෙන් කටයුතු කරනු ලබනවා. පානතුර ආතර වීදිස් මාවතේ පදිංචිව සිට මීට වසර 39කට පෙර පරලෝසපත් වූ බී මුණසිංහ පියාණන්ට සහ වසර 17කට පෙර පරලෝසපත් එස්.ටී. මුණසිංහ මෑණියන් සහ
එම දෙපළගේ පරලොස්සපත් දෙමව්පියන් සහ සියලු ඥාති මිත්‍රාදීන්ට පින් අනුමෝදන් කිරීම සඳහා මෙම ධර්ම දේශනාව පැවැත්වූ ගරු දේශකයන් වහන්සේට සහ ධර්ම ශ්‍රවණය කළ සැමට චිරජීවනයේ සහ නිර්වාණය පිණිස හේතු වේවායි ප්‍රාර්ථනා කරමින් ධර්ම දේශනාවේ දායකත්වයෙන් කටයුතු කරනවා නුගේගොඩ පාගොඩ පාර අංක 6 පදිංචි ජී මුණසිංහ මහතාගේ දූපුතුන් සහ මුණුබුරු මිනිබිරියන් පිරිස විසින්. අභාවප්‍රාප්ත භාර්යා වූ එච්.එම්. සුමනාවති මැණිකේ ගුරුතුමියද එස්.එම්. පිරිස් අප්පුහාමි පියා සහ ඒ.එම්. පබ්ලාවති හාමිනේ මව්තුමියටද ආර්.එම්. ජයතිස්ස රාමනායක බෑනාට සඳනි ශශිකා මිනිබිරියට නිවන් සුව අත්වේවායි පතන අත සුජීවත් සිටින එස්.එම්. අරුණ රංජිත් සිරිවර්ධන පුතුට එස්.එම්. චාන්දනී සිරිවර්ධන එස්.එම්. සුභාෂිනී සිරිවර්ධන දුවරුන්ට සිසිරු කුමාර බෑනාට එස්.එම්. අනුරාධා සිරිවර්ධන මිනිබිරියට ධනුෂ්ක විතානගේ මුණුබුරාට වසන්තා උඩුගම ලේලිය ඇතුළු දරු මුණුබුරු මිනිබිරියන්ට ආයුරාරෝග්‍ය සම්පත්තිය කෙලවර නිවන් සැප සැලසේවායි ප්‍රාර්ථනා කරමින් ධර්මදේශනාවේ දායකත්වයෙන් ගෙන කටයුතු කරනවා ඇලබඩගම දලුපත් මුල්ල පදිංචි එස්.එම්. තිලකරත්න විසින්. පේමින්ද ප්‍රනාන්දු ස්වාමි පුරුෂයාගේ ජන්මදිනය නිමිත්තෙන් ඔහුට නිදුක් නිරෝගී සුවය සහ චිරජීවනයේ පැතීමත් දෙපාර්ශ්වයේම පරලොස්සපත් දෙමව්පියන්ටත් සිරු නෑදෑ හිතමිතුරන්ට පින් අනුමෝදන් කිරීමත් සුජීවත සිටින ඉන්ද්‍රාණි ප්‍රනාන්දු මෑණියන්ට සිරු නෑදෑ හිතමිතුරන්ට දේශකයන් වහන්සේටත් සියලු ලෝවැසියන්ට නිදුක් නිරෝගී සුව සහිත චිරජීවනයක් පැතීමත් සෑම දිනාටම සුවසේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමට මේ ධර්ම දේශනාව හේතු වේවායි පතමින් ධර්ම දේශනාවේ දායකත්වයෙන් කටයුතු කරනවා කොළඹ 3 6 වන පටුමග පදිංචි ඩිල්රුක්ෂි ප්‍රනාන්දු මහත්මිය විසින්. වසර 17කට පෙර එනම් 2004 ජනවාරි 6 වන දින අප අතරින් විය වූ පියසේන කොඩිකාර ආදරණීය පියාණන්ට මීට මාස 3කට පෙර අප අතරින් විය වූ බුද්ධදාස කොඩිකාර ආදරණීය බාප්පා ඇතුළු මේගේ සිළුම නෑදෑ හිත මිතුරන්ට පින් පැමිණවීමත් ලෝක වාසී සුළු දෙනාට කොරෝනා රෝග වසංගතයෙන් මිදී නිදුක් නිරෝගී වාසය කිරීමටත් බිරිඳ ලීලා දුව මහේෂි පුතා ජානක පුතා සමන්ත බෑනා රවින්ද්‍ර ලේලි ඉන්දිකා ප්‍රියදර්ශිනී යසිත් හෙසිත් බොවින්දු මියුරු ඇතුළු දූදරු මුණුපුරු මිනිබිරියන් පිරිස විසින් ධර්මදේශනාවේ දායකත්වයෙන් කටයුතු කරනු ලබනවා. 1996 ජනවාරි 6 වන දින මීට වසර 25කට පෙර පල්ලොස්සපත් ඩී.එම්.එස්. පෙරේරා ආදරණීය මෑණියන්ගේ මව්ගුණ සිහිපත් කර පින් අනුමෝදන් කර නිවන් සුව ප්‍රාර්ථනා කිරීමත් පල්ලොස්සපත් ජේ.පී. වන්නිආරච්චි පියාණන්ට මලිත් තිමති වන්නිආරච්චි පුතුණුවන්ට පරලොස්සපත් සංසාරගත සිළුම ඥාතින්ට පින් අනුමෝදන් කර නිවන් සුව පැතීමත් ධර්ම ශ්‍රවණය කළ සැමට ධර්ම ඥානය ලැබේවායි පැතීමත් දේශකයන් වහන්සේ ඇතුළු සුජීවත් සින සිළුම ඥාති මිත්‍රාදීන්ට ධර්ම ශ්‍රවණය කළ සැමට සෙත් ප්‍රාර්ථනා කිරීමත් සිරිමා තමරා නිමල් තුසිතා යන වන්නිආරච්චි පවුලේ දරුවන් සහ ඥාතින් හිතවතුන් විසින් ධර්ම දේශනාවේ දායකත්වයෙන් කටයුතු කරනු ලබන. දැන් ගෞරවනීය දේශකයන්න් වහන්සේ විසින් සිදු කරන පුණ්‍ය අනුමෝදනාව. ධර්ම දේශනාව සඳහා දායකත්වයේ ලබාගත් පින්වත් ඔබ සියලු දෙනාම යහපත් බලාපොරොත්තු තබාගෙන තිබෙනවා. මියගිය ඇත්තන්ට පින් දෙන්න සුජීවත්ව ජීවත් වන සියලු දෙනාටම ආශිර්වාදයේ සලසගන්න. විදේශගතව සිටින රැකී රක්ෂාදී කටයුතු සිද්ධ කරන උදවියට ආශිර්වාදයේ සලසන්ට. ධර්මානුශාසනාවෙන් අත්පත් වුණ පුණ්‍ය ශක්තියේ බලය සියලු දෙනාටම එක හා සමානව අයිතිවීම තුලින් සියලු යහපත සැලසෙත්වා. හිතන පතන කරන කියන කටයුතු සාර්ථක කරගන්ට වාසනාව ශක්තිය සැලසෙත්වා. අජරාමර සංඛ්‍යාත අමා මහ නිවනින් සැනසෙන්නටත් වාසනාව ශක්තිය ලැබෙත්වා කියලා ප්‍රාර්ථනා කරගන්න. සාදු සාදු. පින් කැමති සියලුම දෙවියන්ටත් මේ වාසනාවන්ත පින්කම අනුමෝදන් කරමු. පින් අනුමෝදන් වන දෙවියන් ධර්මානුශාසනාවේ දායකත්වයේ ලබාගත් ලොකු කුඩා සියලුම දෙනාට දිවස් හෙළලා බලපාන කරදර බාධක දුක්ඛම් කටුළු වෙත්නම් දුරු කරලා ආරක්ෂාව චිරජීවනයේ සලසත්වා දෙවියොත් අමා මහ නිවනින් සැනසෙත්වා කියන අදහසින් යුක්තව මාත් එක්ක එකටම ගාථා කියලා පින් දෙමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා
පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මම් පරන්ති. සාදු සාදු සාදු. අද උතුම් වූ ධර්මානුශාසනාව සිදු කළ ගෞරවනීය දේශකයන්න් වහන්සේ පානදුර අරිවංශ ධර්මායතනාධිකාරී පූජනීය දඹකොල්ලේ පදුමුසිරි ස්වාමීන්ද්‍රයන් වහන්සේ අප හැම දෙනා සාදු නදක් දෙමින් උන්වහන්සේට නිදුක් නිරෝගී සුව චිරජීවනය ප්‍රාර්ථනා කර සිටිමු. සාදු සාදු සාදු. ඔබටත් පුළුවන් මෙවැනි ධර්මානුශාසනාවක දායකත්වය ලබා ගන්නට. එසේනම් 0112697140 ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ ආගමික අංශය අමතන ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.